අපේ YouTube channel එකට ඔයාලා සියලුම සතුටින් පිළිගන්නවා ජාලන අදරගෙන ඔයාලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම online job website එකක්. ජාලුනි දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න bell icon එක call කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ජාලුනි website එකේ link එක විදිහට description එකේ හෝ comment එකේ දාලා තියෙනවා. අනේ link එක හරහා දැන් ඔයාලා website එකට එන්න. ජාලුනි website එකට ආපුවම ඔයාලා website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right. Please input your email කියන තැනට ඔයාලගේ නිවැරදි Gmail address එකක් දෙන්න. Please enter the login password කියන තැනට ඔයාලට මතක ඉන්න password එකක් දෙන්න මෙතනට. Gmail එකෙන් password වෙන්න ඕනේ නැහැ. Please confirm your password කියන තැනට මෙතන දෙන password නැවත මෙතන දෙන්න ඕනේ confirm කරන්න. මෙතන translation password එකක් දෙන්න. මම නම් කියන්නේ මේ තුරට මේකම password දෙන්න. ඒතකොට ඔයාලට මතක තියාගන්න ලේසි reply code මෙහෙම තියලා register now කියන button එක touch කරන්න. දැන් යාළුවෝ ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right එකයි දීලා මේ login in now කියන button එක touch කරන්න. යාළුවෝ මම මේ විදිහට website එකට log වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. right. දැන් අපි කතා කරමු කොහොමද මේ website එකට මුදල් උපයන්නේ කියලා. යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට company කියලා තියෙන මෙතන අපි ටච් කරමු. මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට යාළුවනේ company details හරහා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුව. මේ විදිහට අපිට යාළුව බලා ගන්න පුළුවන් ඉන්නේ. right. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු විස්තරයක් තියෙන යාළුවා ගැන. right. මම මේ විදිහට back වෙනවා. යාළුවෝ මෙතනින් යාළුවගේ salary description එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවගේ profit එක යාළුවගේ. right. මම මෙතනත් මේ විදිහට back වෙනවා. යාළුවනේ මෙතනින් යාළුවගේ application අපිට download කරගන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එක කරදර යන්න. ඉතින් දැන් අපි කතා කරමු කොහොමද වෙබ්සයිට් එකට මුදල් උපයන්නේ කියලා. ඒකට ඔයාලා මේ රීචාර්ජ් කියන එකට යන්න. රීචාර්ජ් ඇවිල්ලා යාළුවා මෙන්න මේ wallet address එක copy කරලා ඔයාලගේ wallet එකට යන්න. යාළුවා මම මෙතන wallet එකට ආවා. right. මම මෙතනින් send වලට යනවා. දැන් මම මෙතනින් USDT select කරනවා. right. දැන් මෙතන wallet address එක මම paste කරනවා. දැන් මම මෙතන $3 type කරලා continue touch කරනවා. යාළුවා දැන් මම මෙතන confirm දෙනවා. යාළුවනේ එහෙනම් ඔන්න transaction එක කරා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. මම මේ විදිහට USDT touch කරනවා. ඔයාලට මේ විදිහට බලන්න transaction එක තමයි යන ගමන් තියෙන්නේ. මම මෙතන refresh කරලා ටික වෙලාවක් ඉන්නවා. ඔයාලට මේ විදිහට බලන්න transaction එක submit ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. මම මෙතනින් back වෙලා දැන් නැවත website එකට යනවා. යාළුවනේ දැන් මෙතන මම submit touch කරනවා. right. තප්පර 15ක් ඉන්න කියනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට load වෙනවා. ඔන්න submit වුණා. දැන් අපි බලමු refresh කරලා. යාළුවෝ මම මේ විදිහට පහළට ගිහිල්ලා recharge and withdraw record කියලා තියෙන මේක touch කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් $3 තාම තියෙන under review තියෙන review එකේ තියෙන්නේ. මේක success වෙනකන් ඉමු. යාළුවෝ deposit එක success වුණා. right. මම මෙතනින් back වෙනවා. right. back කියලා මම මේ විදිහට profile icon එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට balance එක වැඩිලා තියෙනවා. right. දැන් අපි කතා කරමු කොහොමද website එකට මුදල් උපයන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට VIP 1 unlock කරලා දෙන්න මේක touch කරන්න. දැන් යාළුවා මේ විදිහට touch කරන්න. දැන් යාළුවා submit touch කරන්න. මේ විදිහට බලා ගන්න පුළුවන්. නැවත එකක් touch කරන්න. submit touch කරන්න. මේ විදිහට payment successful. යාළුවා මම මේ විදිහට මෙතනින් back වෙනවා. right. යාළුවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් commission notification මෙතන මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. right. යාළුවා මම මේ විදිහට උඩට එනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා tasks කියලා. අපි tasks වලට යමු. tasks වල අපිට බලා ගන්න පුළුවන් අපි complete කරපු tasks ටික. right. මෙතන මම team වලට එනවා. යාළුවෝ team වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ referral link එක අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. අපේ referral code එකත් අපිට මෙතනින් copy කරගන්න පුළුවන්. ඒ හරහා අපේ යාළුවන්ගේ මේ website එකට හඳුන්වලා දීලා අපිට referral commission එක ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ වීඩියෝ එක බලන registration ඔයාට පුළුවන්. ඔයාගේ යාළුවන්ගත් මේ referral link එක referral code එක copy කරලා ගෙන ඔයාගෙත් මෙතන referral link එක referral code එක දිනන එක copy කරලා ඔයාගේ යාළුවන්ගේ මේ website එකට සම්බන්ධ කරලා ඔයාලට referral commission එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා team size, team recharge, team reward, new team, number first recharge, number first withdraw, details, referral reward details මේ විදිහට බලා ගන්න පුළුවන්. team A, team B, team C විදිහට අපිට details ටික බලා ගන්න පුළුවන්. right. ඒ විදිහට පුළුවන් ඔයාගේ යාළුවෝ මේ website එකට හඳුන්වලා දීලා ඔයාලට referral commission එක ලබා ගන්න. right. මම මෙතන VIP කියන එක touch කරනවා. යාළුවෝ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් VIP වලට ආවට පස්සේ VIP areas ටික මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. right. මම මේ විදිහට නැවත profile option එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට මගේ profit එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. දැන් අපි කතා කරමු කොහොමද මේ website එක කරා උපයපු මුදල් අපේ අතට ලබා ගන්න කියලා. අපි නැවත home වලට යමු. දැන් ඔයාලා මේ withdrawal කියන button එක touch කරන්න. දැන් ඔයාලා මේ submit කියන button එක touch කරන්න. දැන් ඔයාලා මේ add withdrawal method කියන option එක touch කරන්න. දැන් ඔයාලගේ USDT wallet address එක ගෙනල්ලා මෙතන paste කරන්න. යාළුවා මම wallet එකට ආවම මේ විදිහට USDT touch කරනවා. USDT TRC20. දැන් මම මෙතන receive touch කරලා මෙතනින් මම wallet address එක copy කරලා නැවත website එකට යනවා. යාළුවා මෙතන මම wallet address එක paste කරනවා.
right මම දැන් මෙතනට payment password එක transaction password එක type කරනවා ඊළඟට දැන් මෙතන submit touch කරනවා ඔයාලට බලා ගන්න පුළුවන් successful කියලා වැටෙනවා right දැන් මම මෙතන touch කරලා back වෙනවා ඊළඟට දැන් මම මේ balance එක මෙතන type කරන මේ විදියට 0.9000 right දැන් මම මේ විදියට payment password එක මෙතන type කරනවා ඊළඟට දැන් මෙතන මම submit touch කරනවා right ඔයාලට බලා ගන්න පුළුවන් withdraw එක ඔන්න successful right මම මෙතනින් back වෙනවා back වෙලා මම නැවත මේ විදිහට profile option එකට ඇවිල්ලා මෙතන recharge and withdraw record ඇවිල්ලා මෙතන withdraw record එනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න withdraw එකත් under review තියෙන මේ විදිහට බලා ගන්න පුළුවන් මේක success වෙනකන් ඉමු ඊළඟ මේ විදිහට බලා ගන්න පුළුවන් withdraw එක success වුණා right මම දැන් නැවත මේ අපේ wallet එකට ගිහිල්ලා බලමු අපේ මුදල් ලැබිලාද කියලා ඊළඟ මම මේ විදිහට wallet එකට ආවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට balance එක වැඩිලා තිනවා right මම මෙතන මේ විදිහට USDT එක touch කරනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට balance එක ඔන්න receive වෙලා තිනවා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් right website එක කරා අපිට withdraw එක ලැබෙන්න වැඩි වෙලා ගියේ නැහැ මම නැවත website එකට යනවා ඊළඟ මම මෙතනින් back වෙනවා right දැන් ඔයාලා දැක්කම මේ website එක කරා කොහොමද මුදල් උපයන්නේ කියලා ඉතින් ඔයාලටත් පුළුවන් මේ website එක කරා මුදල් උපයන්න ඔයාලත් මේ website එකේ මුදල් උපයන්න පටන් ගන්න